කොබ්ලරෝ අද ලංකාවේ මේ කෙල්ලන්ගේ දිය පොඩ්ඩක් මෙන්න මේ හරියට දික් කළා ස්නිකර්ස් ඇස් දෙක පොල් ගෙඩිය වගේ ලොකු වෙන බ්ලොක් එකක් කරන්න ඕනේ කියලා මම චොක්ලට් වලින් මිල්ක් කොහෙද බා කියලා කොහොමද මේ ලස්සන මොන අපි ලන්ච් එක ගන්න ආවා සෙල්ග්‍රොස් එකට සියාරා කට්ටියට කොහමද? ඉතින් ඔන්න අපි අද පොඩ්ඩක් ලන්ච් එක ගන්න කියලා එළියට බැස්සා. ඉතින් හිතුවා අද ලංකාවේ මේ කෙල්ලන්ගේ දිය පොඩ්ඩක් මෙන්න මේ හරියට දික් කළා ඇස් දෙක පොල් ගෙඩිය වගේ ලොකු වෙන බ්ලොග් එකක් කරන්න ඕනේ කියලා. මොකද මේ දවස්වල දැන් චුට්ටක් රස්නෙත් එක්ක මේ දවල්ට අපි හිතුවා කෑම කාලා පස්සේ අයිස්ක්‍රීම් එක try කරන්න කියලා. ඉතින් මල්ලින්නා මාත් එක්ක මේ දෙන්නේ වැලියු සෙන්ටර් එක. ඉතින් ඔය ගියදී අපි මෙතෙන්ට ඇවිල්ලා තමයි ඉතින් යන්න ඕනේ. යන්නේ ඉතින් අයිස්ක්‍රීම් එක try කරන්න කවුප්ලන්ඩ් එකට. සෙල්ග්‍රොස් එකේ තියෙන බුෆේ එකක්. ඒකෙන් අපි ලන්ච් එක අරගෙන කවුප්ලන්ඩ් එකට යන්න හදන්නේ අයිස්ක්‍රීම් බලන්න. මේ මම පෙන්නන්නම් කොහොමද අයිස්ක්‍රීම් ගණන් කියලා. ඉතින් ඔන්න අපි ලන්ච් එක ගන්න ආවා සෙල්ග්‍රොස් එකට. ඉතින් අපි අද try කරන්න හදන්නේ මෙනියු බර්ගර් ප්ලස් කෙවිකා කියලා මේගොල්ලන්ගේ තියෙන කෑම එකක්. කෑම එක තමයි රෙඩි වෙනකම් මම දා සෙපරාට්. ඉතින් ලේ 23ක් වෙන්නේ. ලේ 23ක් කියන්නේ ලංකාවේ සල්ලි වලින්. ඉතින් සාමාන්‍යයෙන් අද වෙද්දි ලේ එක 68ට බහලා තිබ්බා. 68 කියමු 1567. මේකට තව ඇඩ් වෙන්න ඕනේ කෝක් එකක්. කෝක් එකයි සෝස් ಜಾති දෙකක් තියෙනවා. මේ තියෙන අපි ගත්ත මෙනු බර්ගර් ප්ලස් කවිකා. මේ කෝක් එකයි sauce mayonnaise and ketchup. No? Okay, මෙන්න හම්බෙනවා කෝක් එකයි sauce වර්ග දෙකයි. ඊටසේ කන්දිගාර පොඩි එකක් හම්බෙනවා. Card? Da, card. Okay. Please touch me. Okay. ලේ 23 වුණේ මේ ටිකට. Okay. Have a nice day. Okay, you too. සාමාන්‍යයෙන් මේ බර්ගර් එක කද්දිම බඩ පිරෙනවා. normally මේක අපි හැමදෙස්සම වගේ try කරන මේ කෑම වේලක්. මෙහි මේ සමහර ಜಾති තියෙනවා මේ sausages එහෙම මේ අපිට set වෙන්නේ මේ අමුතු රහයි. මේක හොඳයි. මේක මේ මොකද්ද දන්නේ? ඇත්තට මේකෙත් මේ තියෙන්නේ මේ ඇතුළට මේ මස් මොන හරි අඹරලා කරපු සීන් එකක් තමයි තියෙන්නේ. එහෙනම් මේ අපි කාලා කවුප්ලන්ඩ් එකට යද්දි සෙට් වෙමු. ඔන්න ඉතින් කාලා ඉවරයි. දැන් තියෙන්නේ අයිස්ක්‍රීම් එක try කරන්න යන්න තමයි. ඉතින් මේ කට්ටියෙන් බලනති මේ ගොඩක් කට්ටිය කමෙන්ට්ස් එකමත් ලියනවා කැම්පින් බ්ලොග් එක ඉක්මනට අරන් එන්නවා කියලා. ඉතින් ඇත්තටම මේ දවස් ටිකේ වහිනවා. මේ අනේ මන් දන්නේ මේ අපි ඉන්න මේ සිටි එකේ අවුලක් දීලා. මොකද අපි අර ඉන්නේ පොඩ්ඩක් කඳු වලින් එහෙම වට වෙලා මේ ඉන්න පැත්තකනේ. ඒකින් හින්දා මේ සාමාන්‍යයෙන් වැස්ස වැඩි. මේ හැම මේ වීකෙන්ඩ් එකේම වගේ වැස්ස සෙට් වෙනවා. දැන් අදත් මේ පොඩ්ඩක් වැහිබර කාලුගුණයක් තියෙනවා මේ. තාම මේ සමයක ආවත් මේ දින්ට එක ඉවර වෙලා නැහැ. අතන තාම සීතල තියෙනවා. මේ පේනවනේ 20 17 ඔය වගේ තමයි යන්නේ. ඉතින් රැට මීටත් වඩා අඩු වෙනවා. දැන් හෙටත් වහිනවා කියලා තියෙනවා. ඊට පස්සේ නම් හැබැයි දිගටම පායනවා කියලා තියෙන්නේ. ඔන්න දැන් ඊට පස්සේ 26ටත් යනවා කියලා තියෙනවා. ඔය ෆස්ට් ටයිම් තමයි 26ට විතර යන්නේ. මේ මෙච්චර ගිහිල්ලා නැහැ. උපරිම 21 වෙනකන් තමයි ගිහිල්ලා තියෙන්නේ. මේ ටෙම්පරේචර් එක මෙහි මීට කලින් ඔන්න ඉස්සරහ සතිය හොඳයි. ඉතින් මේ අර වැස්සත් එක්ක තමයි මේ ක්ලයිමේට් එක චේන්ජ් වෙන්නේ. සීතලෙද්දිත් එහෙමයි වැහලා තමයි සීතල පටන් ගන්නෙ. මේ රස්නේ පටන් ගද්දිත්
මේ පොඩ්ඩක් මේ වැහලා තමයි ඒවා මේ කන්වර්ට් වෙන්නේ. ඉතින් ඔන්න මල්ලිත් එනවා. මේ මල්ලි ගියා පොඩ්ඩක් මේ ඔස්ට්‍රේලියාව පැත්තට. ඒක මම මෙතනින් පටන් ගත්තේ. එහෙනම් අපි යමු අයිස්ක්‍රීම් එක try කරන්න කවුෆ්ලන්ඩ් එක පැත්තට. මේ ඇත්තට ඉතින් මේ අර දැන් ලංකාවේ KFC එතකොට McDonald ඒ වගේ ෆ්‍රැන්චයිස් වල තියෙන පෝෂන් වලට වගේම බඩ පිරෙනවා. දැන් අපි ගත්ත එක මේ ඊට වඩා අපි දැන් බලද්දි ගණන් හැබැයි සාමාන්‍ය මේක දැන් රේට් එක අඩු වෙලා හින්දා ගණන් 1500 ගණනකට සෙට් වෙනවා නැත්තම් වැඩි. ඒ වුණාට මම අන්තිමට ලංකාවේදී McDonald යද්දී සාමාන්‍ය Big Mac එකත් රුපියල් 3000 ගණනකට වගේ කිට්ටු කරලා තිබ්බා. 3000 ගණනක්ද කොහෙද? ඉතින් මේ ඒක බලද්දි මේක ෂේප් බලමු. මම ඉස්සරහට try කරන්නම් මෙහෙත් McDonald ගිහිල්ලා කාලා වලට පෙන්නන්න කොහොමද කියලා. මෙහෙ ගොඩක් අපි මේ McDonald KFC හැම මේ try කරන්නේ මෙහෙ සැර අඩුයි කෑම වල. මේ KFC අපි මෙහෙ McDonald ගිහිල්ලා නැහැ අතරම තාම මේ KFC එකෙන් try කරලා තියෙනවා. මේගොල්ලන් අර මිරිස් එහෙම කනවා අඩුයි. ඒකින්ද සැර නැහැ. මේ කිහින්ද අර ලංකාවේ මේ වගේ අපිට සෙට් වෙන්නේ නැහැ ස්පයිසි. ඔන්න තියෙනවා කවුෆ්ලන්ඩ් එක. අපි යන් මේ ඇතුළට ගිහිල්ලාම කතා කරමු එහෙනම්. ඔන්න අපි ආවා කවුෆ්ලන්ඩ් එකට. අපි බලමු ඇතුළට ගිහිල්ලා කොහොමද අයිස්ක්‍රීම් කියලා. මේක නම් මම ඔයාලව දෙපාර තුන් පාරකට වැඩි මම හිතුවා තුන් පාරකට වැඩි වගේ එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මෙහි තියෙන ඔය මේ security system මේවා ගැනත් අපි කතා කරා ඊට කලින්. ඉතින් සුපර් මාකට් සිස්ටම් එක ගැන ආයෙ කතා කරන්න දෙයක් නැහැ. අපි බලමු. මෙන්න මේ පැත්තේ තමයි තිබ්බේ අයිස්ක්‍රීම් තියෙන තැන. ගිහිල්ලා බලමු. සමහරක් වෙලාවට වීඩියෝ කරන්න දෙයිද නැහැ. මොකද මේ බිල් කරන තැන එහෙම වීඩියෝ කරන්න දෙන්නේ නැහැ. මේගොල්ලන් එපා කියලා කියනවා. මේ අයිස්ක්‍රීම් තියෙන්නේ පොඩ්ඩක් බිල් කරන තැන කිට්ටුව. මේ අපි බලමු. මොනාරි දම ෂේප් එක මම පෙන්නන්න. ඔන්න තියෙන අයිස්ක්‍රීම් තියෙන මෙන්න මේ තියෙන මේ එකේ ෆ්‍රිජ් එකේ ඔන්න තියෙනවා අයිස්ක්‍රීම්. ඉතින් දැකපු ගමන් ඔන්න තියෙනවා මෙතන ටොබ්ලරෝන්. ටොබ්ලරෝන් තියෙනවා. ටොබ්ලරෝන් එක මේ 9.749 වෙන්නේ. ටොබ්ලරෝන් එකෙන් මාර්නේ පළවෙනි පාට ඊට කලින් මම මේක දැක්කේ නෑ. ටොබ්ලරෝන් තියෙනවා. ඊට පස්සේ මෙතන තියෙනවා නොයි කියලා එකක් තියෙනවා. ඒකට 9.79 යන්නේ. මේවත් නොයි. ඊට පස්සේ එතන බලමු. එතන බයෝ ප්‍රොඩක්ට්ස් තියෙනවා. ලේ 4.99යි. එතකොට එහා පැත්තේ බලමු. එහා පැත්තේ තියෙනවා අපේ සුපුරුදු මගේ මේ ෆේවරිට් සාමාන්‍ය චොක්ලට් වලින් මිල්කා. මිල්කා තියෙනවා 9.49යි. ඊට පස්සේ මිල්කා ස්ට්‍රෝබෙරි ෆ්ලේවර් එක දාලා තියෙනවා ලේ 9.49 එකක්. ඊට පස්සේ ඒක ගොඩක් බ්‍රෑන්ඩ්ස් තියෙනවා. මම දන්නේ නැති බ්‍රෑන්ඩ්ස් තියෙනවා. මොකද ඩබල් ගෝල්ඩ් කැරමල් බිලියනර්. ඒක ලේ 8.99 වෙන්නේ. ඔන්නගේ බලමු. එහා පැත්තේ බලමු. මම දැක්කා මෙතින් මීට කලින් දවසේ මම මේක try කරා. මරු ස්නිකර්ස් අයිස්ක්‍රීම් එක. මේක යන ලේ 11.99යි. ඊට පස්සේ කෝර්සෝ කියලා එකක් තියෙනවා. ලේ 3.69යි. බෙට්ටි බ්ලූ මේක ලේ 7.99ක් වෙනවා. මේ අර ලංකාවේ මැජික් කෝන් වගේ අයිටම්ස් ටික. ඊට පස්සේ මෙතන තියෙනවා මැජික් මූමන්ට් කියලා කියන්නේ. කෝන් මේ ලස්සනයි. ලේ 4.49 වෙන්නේ. මේක කෝනෙට්ටෝ මේ චොක්ලට් ජාතියකුත් තියෙනවා මේ කෝනෙට්ටෝ එකේ.
එකත් මාරු. ලේ 5.29යි මේ බ්‍රෑන්ඩ් එකෙන්ම ෆ්ලේවර් එක වෙනස්. මෙතන තියෙනවා Maxi Magic Movement. මේක නම් ප්‍රයිස් එක ගහලා දෙනවා. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා අර අපේ ලංකාවේ මේ කාගිල්ස් මැජික් තියෙන්නේ. පොඩක් ඒවත් ලාභයිනේ. මෙතන තියෙනවා ලේ 2.29 ඉඳන්ම තියෙනවා මේ පවුප්ලන්ඩ් එකකින් ගහන මේ අයිස්ක්‍රීම් සෙට් එක. ලේ 2.29යි. මෙතන චොක්ලට් ෆ්ලේවර් එක තියෙනවා. ඒකත් ලේ 2.29යි. මේක පවුප්ලන්ඩ් නෙමෙයි. මේක GOPRO ෆෝනෝ ජිගන්. ඒක ලේ 4.99යි. එතන තියෙනවා මේක මොකක්ද? ටොප් ගන් කියලා එකක් තියෙනවා. ඉතින් මේ එන වෙරයිටිස් වගේක් තියෙනවා. ඉතින් මේ අයිස්ක්‍රීම්ස් ගත්තාම 7.99යි. එතන තියෙනවා ඔරියෝ එකකින් ගහන එක. ඔරියෝ ෆෝන් එකක් තියෙන ඇතුලේ. අර වගේ මැජික් ෆෝන් එකක් තියෙන ඇතුලේ. ඒකත් 7.99යි. මේකත් මිල්කා 7.99යි. වගේ ගොඩාක් ජාති තියෙනවා. මේ පැත්තට ආවම මෙහි මොනවද මේ තියෙන්නේ? අයිස්ක්‍රීම් තමයි තියෙන්නේ. ඉතින් ස්නිකර්ස් වලින් ගහන මේ අර චොක්ලට් බාර් එක වගේ අයිස්ක්‍රීම් එකක්. අයිස්ක්‍රීම්. ඉතින් බලමු මේක. ඒක නම් සෑහෙන ගණන්. මොකද මේ ලොකු බොක්ස් එකක් තියෙන්නේ. මේකේ 6 pieces මම හිතන්නේ. කැලි 6ක් වෙනවා. කැලි 6ක් වෙනවා. ලේ 34යි 74ක් වෙන්නේ මේක. මේ පොඩියුම් සෙට් එකක් ඉන්න තැනකට ගෙනියන්න මරු මේක. ඒ වගේම මෙතන තියෙන මිල්කා, ඔරියෝ, ටොබ්ලරෝන් මේ ඔක්කොම සාමාන්‍යයෙන් ලෝකෙම දන්න බ්‍රෑන්ඩ්ස් ටිකක් තමයි උතන තියෙන්නේ. ඔක්කොම යන්නේ ලේ 31යි ස්නීකර්ස් එක 34කට. ඔන්න ඔහොමයි. මේ පැත්තේ මම නිකන් පෙන්න යන්න මේක අර කෝන් ජාති ටික තමයි පෙන්නේ. මෙතන තියෙනවා මේ අයිස්ක්‍රීම් කප්ස් එහෙම ගන්නවා නම් ලේ 25යි 30යි 22යි 25යි ඔන්න වගේ ගණන් වලට යන්නේ. ලින්ඩෝ ලේ 22යි. මේක ලීටර් මම හිතන්නේ බලමු. මේක වැනිලා ෆ්ලේවර් එකේ මම හිතුවා වැනිලා තියෙන්නේ මිලිග්‍රෑම් 1000 මිලිග්‍රෑම් 1000 කියන්නේ ලීටර එකයි. මිලිග්‍රෑම් 1000 ග්‍රෑම් 600 ලේ 12යි මේ තියෙන්නේ අඹ ෆ්ලේවර් එකකින් මෙතන තියෙන ස්ට්‍රෝබෙරි. ඒ වගේ තමයි අයිස්ක්‍රීම් කප්ස් යන්නේ. මෙතන තියෙන එක ජාතින් ගොඩාක් තියෙන. ඉතින් ඔක්කොම ලේ 25 30 අන්න ඒ වගේ මේ ගණන් වලට තමයි ඉතින් අයිස්ක්‍රීම් යන්නේ. ඉතින් ඔන්න මේ පැත්තට ආවම මෙතනක් තියෙනවා ස්නිකර්ස් එකෙන් ගහන තව අයිස්ක්‍රීම්. ඊට පස්සේ බෝන්ට් එකෙන් ගහන අයිස්ක්‍රීම්ස් තියෙනවා. මේක නම් දන්නවා ලංකාවේ අර පොල් ඇතුලේ තියෙන්නේ. අන්න ඒක. ඒතර ස්නිකර්ස් වයිට් එකෙන් තියෙනවා ඒකත් අයිස්ක්‍රීම්. මෙතන තියෙනවා ඒගොල්ලන් වැඩි අපි අහලත් නැති බ්‍රෑන්ඩ්ස්. මේ පැත්තට ඔන්න මේ පැත්තට ගිහම තියෙනවා කවුරුත් දන්න ට්වික්ස් එකෙන් ගහන අයිස්ක්‍රීම් උත් තියෙනවා. මෙතන තියෙනවා ඔරියෝ. ඔක්කොම අයිස්ක්‍රීම් තියෙන්නේ. අපි ගමු එහෙනම් මම කලින් try කරලා නැහැ මෙන්න මේක ටොබ්ලරෝන් එක. අද අපි try කරමු ටොබ්ලරෝන් එක. කලින් පාර මම ස්නිකර් එක ගත්තනේ. මේ පාර ගමු ටොබ්ලරෝන් එක. බලමු මල්ලික් කනවද දන්නේ. මල්ලි සාමාන්‍යයෙන් කන්න කැමති නෑ සීතල. ඉතින් මම ගත්තා ටොබ්ලරෝන් එක. මල්ලි ගත්තා මේ පවුප්ලන්ඩ් එකෙන් තියෙන බ්‍රෑන්ඩ් එකක්. අපි යමු ඕනෙම ඉන්න ඕනේ මේ ටික බිල් කරන්න. මෙතන මේ සෙල්ෆ් චෙක් අවුට් සිස්ටම් එක තියෙනවා. මේකෙන් අපි බඩු ටික බිල් කරගෙන යමු. මේකෙන් මම මීට කලින් බ්ලොග් එකක් කරා. හරි බඩු ටික ගත්තා.
දාගෙන යන බෑග් එක ගන්න බැරුණා. මෙහි මේ තියෙන ලෙඩේ බෑග් සේම අපි වෙනම ගන්න ඕනේ සල්ලි දීලා. බෑග් එකක් ලේ 1.79. ඉතින් ඔන්න අයිස්ක්‍රීම් එක කැඩුවා. ඉතින් අපි කෑල්ලක් කාලා බලමු. සුපිරි. ඉතින් අහන්න දෙයක් නැහැ ටොබ්ලරෝනේ. පාට රහයි. මල්ලිකත් අර කවුෆ්ලන්ඩ් එකෙන් ගත්ත බ්‍රෑන්ඩ් එකක් ඒක කොහොමද? කෑවේ නේද? හොඳයි. කො දෙන්න බං කැල්ල. ඒකත් මරු ඒ කජු තියෙනවනේ. මේකත් මරු. I think තාත් ලස්සන vlog එකකින් අපි හම්බෙමු. ඉස්සරහට වෙහිබර කාලගුණේ පොඩ්ඩක් එහෙ මෙහෙ වෙනකන් ඉඳලා වීකෙන්ඩ් එකක් සෙට් වුණා ගාම කැම්පින් කරන්න කොහොමද යනවා මේ ඉස්සරහට බලාගෙන ඉන්න කැම්පින් එක්ස්පීරියන්ස් එකක් ගන්න vlog එකක් යනකම් එහෙනම් හැමෝම පරිස්සමෙන් ඉන්න. ciao